ආයුබෝවන්. හොංකොං හි ව්‍යවස්ථාදායක සභා මහා මැතිවරණය සඳහා ඡන්ද විමසීමේ දිනය දෙසැම්බර් 7 වෙනිදාට යෙදී තිබෙනවා. ඔබත් DAB පක්ෂය Democratic Alliance for the Betterment and Progress සඳහා සහාය දෙන්න. හොංකොං හි මැතිවරණ කොට්ටාශ 10කට බෙදා ඇති අතර එයින් සාමාජිකයින් 20 දෙනෙකු මැතිවරණ කොට්ටාශ මගින් ඍජුව මැතිවරණය සඳහා තරඟ වදිනවා. සෑම මැතිවරණ කොට්ටාශයකටම සාමාජිකයින් දෙදෙනෙකු ලබා දිය යුතු අතර DAB පක්ෂය සෑම මැතිවරණ කොට්ටාශයකටම අපේක්ෂකයින් පත් කරනවා. DAB පක්ෂය 2004 සිට වාරික සුළු ජාතීන්ට එත්නික් මයිනොරිටිස් සහාය වෙමින් සිටින අතර සුළු ජාතීන්ගේ අවශ්‍යතාවලට ප්‍රතිචාර දක්වනවා. උදාහරණයක් ලෙස සුළුතර හොංකොං ස්ථිර පදිංචිකරුවන්ට පර්මනන්ට් රෙසිඩන්ස්ලාට ප්‍රතිලාභ ලබා දෙමින් චයිනා මේන්ලෑන්ඩ් සහ හොංකොං අතර ගමන් සඳහා පහසුකම් සපයන චීන නොවන පුරවැසියන් සඳහා වන මේන්ලෑන්ඩ් ට්‍රැවල් පර්මිට් බලපත්‍රය සඳහා අයදුම් කර එය ක්‍රියාත්මක කිරීමත්, විවිධ ජනවාර්ගික පසුබිම් වලින් රැකියා සොයන්නන් සඳහා විවිධ වෘත්තීය විකල්ප ලබා දෙමින් බහු සංස්කෘතික සේවාස්ථාන රැකියා පොළක් ගොඩනැගීම, එහෙමත් නැත්නම් මල්ටිකල්චරල් වර්ක් ප්ලේස් ජොබ් ෆෙයාර් වැනි වැඩසටහන් සංවිධානය කිරීම ඔවුන්ගේ ජයග්‍රහණයට පිටුවහලක් වීමට සුදුසුයි. දෙසැම්බර් 7 වෙනි දින ඔබේ මැතිවරණ කොට්ටාශයේ DAB අපේක්ෂකයාට සහාය දී ඡන්දය දෙන්න. ස්තුතියි.